අපි පසුගිය assignment එකේ questions වලට answers සාකච්ඡා කරමු. දැන් මේකේ පළවෙනි ප්‍රශ්නේ අපෙන් අහනවා explain the difference between the class CLS 1 සහ ඒ වගේම variable scope මේ class දෙක අතර වෙනස. ඇත්තට මේ දෙක අතර වෙනසක් තියෙනවා. ඔයගොල්ලෝ හොඳට බලන්න මේ variable scope කියන class එක ඇතුලේ method එකක් දෙනවා public static void main string args curly ඇරලා ඒකේ curly වැහෙන්නේ මෙතෙන්. එතකොට මෙන්න මේ මුළු ක්‍රියාවලියට අපි කියන්නේ main method එක කියලා. එතකොට method එකේ නම main method එක සහිත class එකක් තමයි මේ variable scope කියන්නේ. හැබැයි ඔයාලා අර කලින් උදාහරණයක් අපි ගත්තොත් මේ CLS1 කියන class එක ඒකේ main method එකක් දකින්න ලැබෙන්නේ නැහැ. ඔබ දන්නවා ඕනෑම class එකක ඇතුලේ තියෙන්නේ method සහ variable. එතකොට මේ කොටුව ගත්තොත් global variable මේක constructor method 1 constructor method 2 එයි මම යාට constructor method කියලා කියන්නේ class name එකේ නම CLS1 method එකේ නම CLS1 එතකොට මෙතන method එකක් කියන්නේ කියලා ඔයාලා හැමෝම දන්නවා වරහන් අරලා වරහන් අහලා තියෙනවා නම් ඒක method එකක් ඒ වගේම curly අරලා curly වහලා තියෙනවා නම් ඒ කියන්නේ method definition එක ඇතුලේ තියෙනවා body එක තියෙනවා ඒ කියන්නේ මේක method definition එක එතකොට මේ class එක ඇතුලේ variable ටික define කරලා තිනවා global variable ටික constructor 1 constructor 2 define කරලා තිනවා constructor එකේ නම class name එකට සමානයි ඊළඟට show x show p කියලා method දෙකක් declare කරලා තිනවා ආයෙත් කවුරු හරි ප්‍රශ්නයක් අහුවොත් මේක method එකක්ද කියලා ඔව් method එකක් කොහොමද එහෙම කියන්නේ මෙන්න මේ වරහන් අරලා වරහන් වහලා තිනවා නම් ඒක method එකක් එතකොට මෙතන show x කියන method එක හදලාද තියෙන්නේ ඒක call කරලාද නැත්නම් භාවිතා කරලාද මෙතන මේක හදලා තියෙන්නේ ඇයි එහෙම කියන්නේ curly අරලා curly වහලා ඇතුලේ වෙන්න දේ ලියලා තියෙනවා method එක ඇතුලේ වෙන දේ show s කියන method එකෙන් වෙන්නේ මොකක්ද system out println x ඒ කියන්නේ x යගේ print කරනවා show p කියන method එකෙන් මොකද්ද වෙන්නේ p යගේ print කරනවා එතකොට show x වලින් කරන දෙයක් තියෙනවා show p වලින් කරන දෙයක් තියෙනවා මේ curly අරලා curly වහලා body එකේ ඒක ලියලා තියෙනවා එහෙනම් මෙතන show x කියන method එක define කරලා තියෙන්නේ show p කියන method එක define කරලා තියෙන්නේ මෙතන show x2 show p2 define කරලා තියෙන්නේ එතකොට මෙතන set values show values 2 set values කියන methods මෙතන declare කරලා තියෙන්නේ මොකද curly අරලා curly වහලා තියෙන නිසා. ඒතකොට මේ CLS1 කියන class එකේ data තියෙනවා method තියෙනවා. හැබැයි මේකේ main method එක දකින්න ලැබෙන්නේ නැහැ. එම නිසා මේ CLS1 කියන class එක application class එකක් නැත්නම් execution entry point එකක් ලෙස සලකන්නේ නැහැ. ඒ කියන්නේ අපි කවදාකවත් Java JVM ලව්ව මෙයාව run කරන්න උත්සාහ කරන්නේ නැහැ. මොකද මෙයාට JVM ට කතා කරන්න බෑ. මොකද JVM කතා කරන්නේ අපි දෙන class එකේ main method එකට. එම නිසා අපි මෙතන CLS1 කියලා කියන්නේ regular class එකක්. හැබැයි ඔයාලා මෙතනට ආවොත් variable scope කියන class එකේ main method එක තියෙනවා. ඒ කියන්නේ ඒක run කරන්න පුළුවන්. එහෙනම් variable scope කියන class එකේ main method එක curly අරලා curly වහලා ඒ කියන්නේ declare කරලා තියෙනවා. ඒ කියන්නේ define කරලා තියෙනවා. එහෙනම් JVM ට පුළුවන් variable scope ගේ main method එකට call කරලා ඒක ඇතුලේ තියෙන මේ line ටික execute කරවන්න. එම නිසා අපි මේ පළවෙනි ප්‍රශ්නෙට ගියොත් explain the difference between class CLS1 සහ variable scope කියලා අපෙන් අහනවා පැහැදිලි CLS1 කියන්නේ regular class එකක් ඒකේ තියෙන data සහ method definitions විතරයි variable scope කියන්නේ executable main method එක සහිත application class එකක්. එතකොට අපි දැනගන්නට ඕන අපි මේ variable scope කියන class එක ඇතුලේ අර CLS1 කියන class එකේ තියෙන method call කරනවා. එම නිසා ඒකේ තියෙන variable access කරනවා. එම නිසා අපි ඉස්සෙල්ලාම compile කළ යුත්තේ variable scope ද නැත්නම් CLS1 ද? අපි ඉස්සෙල්ලාම compile කළ යුත්තේ CLS1. මොකද variable scope එක class එක ඇතුලේ CLS1 use කරනවා. හැබැයි අපි variable CLS1 ඇතුලේ variable scope use කරන්නේ නැහැ. එම නිසා අපි ඉස්සෙල්ලාම compile කළ යුත්තේ මොකක්ද? CLS1 උදාහරණයක් වශයෙන් අපි මේකේ compilation process එකට ගියොත් ඔයාලා ඉස්සෙල්ලාම Java C කියලා cls1.java compile කරන්න ඊට පස්සේ තමයි ඔබට පුළුවන් වෙන්නේ Java C variable scope.java compile කරන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් variable scope JVM ලව්ව Java interpreter ලව්ව run කරන්න ඔබට Java කියලා CLS1 ගහන්න බෑ එහෙම ගැහුවොත් මොකද වෙන්නේ එයා කියනවා main method not found කියලා මොකද CLS1 වල main method එකක් නෑ main method එක තියෙන්නේ කොහෙද variable scope වල right මම හිතනවා මම පළවෙනි ප්‍රශ්නෙට ඔයාලට උත්තර දුන්නා කියලා what is the difference between CLS1 සහ variable scope ඊළඟ ප්‍රශ්නේ අහනවා describe the architecture of the above two classes මම හිතනවා මම ඒක ඔයාලට විස්තර කරා කියලා මේක regular class එකක්. ඒතර මේකේ main method එක නෑ. මේකේ තියෙන data සහ methods. methods ගත්තාම මේ method එක විශේෂයි. මේ method වලින් තමයි මේ class එකේ copy RAM එකේ හදන්නේ. නැත්නම් objects හදන්නේ. මේ class එකේ copy එකක් හදා ගන්න ඕන නම් අපි RAM එකේ අපි call කරන්න ඕනේ මෙන්න මේ constructor. එහෙම නැත්නම් මේ constructor. ඒතර මේ constructor call කරපුවාම මේකේ empty body none argument. ඒතර argument parameter මොකුත් දීලා නැහැ. empty body. ඒ කියන්නේ global variables default අගයන්ට යනවා. ඒ වගේම මෙතන call කරොත්
ABC අගයන් දිය යුතුයි. එතකොට A හියාගේ x ට යනවා, B හියාගේ y ට යනවා, C හියාගේ p ට යනවා. ඒ අනුව මේ xy p කියන වේරියබල් වලට අපි දෙන ABC කියන අගයන් ඇතුළු වෙනවා. එතකොට මේ කන්ස්ට්‍රක්ටර් කෝල් කරාම හැදෙන ඔබ්ජෙක්ට් එක එකක්, මේ කන්ස්ට්‍රක්ටර් කෝල් කරාම ලැබෙන ඔබ්ජෙක්ට් එක තව එකක්. දැන් ඔයාලට මේක දකින්න පුළුවන් මෙතන line number 4 වල D1 කියලා ඔබ්ජෙක්ට් එකක් හදනවා CLS1 type එකේ. මොකද අර ක්ලාස් එකේ කොපියක්. CLS1 කියන්නේ ක්ලාස් එකක්, මේ D1 කියන්නේ ඒකේ කොපියක්. මෙතන මේ D1 කියන එක RAM එකේ හැදෙනවා. එතකොට D1 හැදෙද්දී ඒ D1 එකේ තියෙන global variable හැදෙනවා xyp. එතකොට මම ඔයාලට කලින් කියලා දුන්නා p කියන්නේ static variable එකක්. p කියන්නේ static variable එකක් නිසා ඒක ඔබ්ජෙක්ට් එකක් ගන්න හැදෙන්නේ නැහැ. හැබැයි xy කියලා කියන්නේ non static variable. නැත්නම් අපි කියනවා instance variable කියලා. මේවට අපි කියනවා class variable කියලා. ඒ කියන්නේ මේ class එකටම පොදුයි. එතකොට p කියන්නේ static variable එකක් නොහොත් class variable එක. එම නිසා class එකටම පොදුයි. ඒක නිසා මේක instance එක ඇතුලේ හැදෙන්නේ නැහැ. හැබැයි xy ගත්තොත් ඒ xy instance එකෙන් instance එකට වෙනස් වෙනවා. එම නිසා xy හැදෙන්නේ class එකටම පොදුවේ නෙමෙයි instance එකෙන් instance එකට හැදෙනවා. එම නිසා ඔයගොල්ලන්ට මෙතන දකින්න පුළුවන් xy variable දෙක D1 object එක ඇතුලේ තියෙනවා. p කියන එක එළිය හැදෙනවා. මොකද එයා share කරනවා හැම කෙනාම. එතකොට අපිට මෙතන after line 4 කියන එක අපි ගත්තොත් ඔබට පේනවා D1 හැදෙනවා. මේ හැදෙන්නේ මොකකින්ද? default construct. එතකොට default constructor වලදී අපි value දෙන්නේ නැහැ. එතකොට default value වලට global buckets යනවා. එතකොට මෙතන කිසිම අගයන් දීලා නැහැ initially. එම නිසා යන්නේ default අගයන්ට x බිඳුවට යනවා, y බිඳුවට යනවා, p බිඳුවට යනවා. එම නිසා ඔයාලට මෙතන දකින්න පුළුවන් x බිඳුවට ගිහලා y බිඳුවට ගිහලා p බිඳුවට ගිහලා. හැබැයි එතකොට අපි පස්වෙනි line එකේ d1.show values call කරොත්. දැන් මෙතන show values. දැන් කවුරු හරි ප්‍රශ්නයක් අහන්න පුළුවන් මේ show values කියන්නේ මොකක්ද කියලා. ඔයාලගේ උත්තරය පැහැදිලි. මේක මෙතඩ් එකක්. ඇයි ඔයාලා එහෙම කියන්නේ? වරහන් අරලා වරහන් වහලා තියෙනවා නම් ඒක මෙතඩ් එකක්. එතකොට ඊළඟ ප්‍රශ්නයක් අහනවා හරි මේක මෙතඩ් එකක් කියලා පැහැදිලි. එහෙනම් ඒක කෝල් කරලාද ඩික්ලෙයාර් කරලාද? මෙතන තියෙන සෙමිකෝලොන් එක. මෙතන කර්ලි අරලා කර්ලි වහලා නැහැ. එහෙනම් මෙතන මේ මෙතඩ් එකේ බොඩි එකක් නැහැ. කියන්නේ මෙතඩ් එක ඇතුලේ වෙන දෙයක් කියලා නැහැ. එහෙනම් මෙතන show values අපි define කරලා නෙමෙයි තියෙන්නේ කෝල් කරලා. එහෙනම් මේක කොහෙද define කරලා තියෙන්නේ? මේක define කරලා තියෙනවනේ කොහෙද? මේක access කරලා තියෙන්නේ මොකක් කියලාද? d1 dot කියලා. d1 කියන්නේ මොකක්ද? CLS class එකේ object එක. එහෙනම් පැහැදිලි show values කියන method එක define කරලා තියෙනවනේ කොහෙද? CLS class එක ඇතුලේ. එහෙනම් අපි යනවා CLS class එකට. මෙන්න බලන්න CLS class එක ඇතුලේ ඕගොල්ලන්ට බලන්න පුළුවන් show values කියන method එක curly ඇරලා curly වහලා define කරලා තියෙනවා. මොකක්ද ඒක ඇතුලේ වෙන්නේ? system out println x y p. x යගේ y යගේ p යගේ මෙම object එකේ x යගේ y යගේ p යගේ print වෙනවා. එහෙනම් show values වල වෙන දේ ලියලා තියෙන්නේ මෙතන. show values කියන method එක declare කරලා තියෙන්නේ මෙතන. curly අරලා curly වහලා ඇතුලේ වෙන දේ ලියලා තියෙන්නේ මෙතන. හැබැයි ඒක call කරලා තියෙන්නේ මෙන්න මෙතන. එතකොට අන්න show values ක්‍රියාත්මක වෙනවා. එහෙනම් line number 5 දී මොකද වෙන්නේ? මෙන්න මේ values ටික එළියට එනවා. මොනවද values ටික? බිංදුව බිංදුව බිංදුව. ඔයාලට මේකේ output එක ගත්තොත් පළවෙනි line එකේ output එක පේනවා බිංදුවයි බිංදුවයි බිංදුව කියලා. අපි ඊළඟ line එකට ගියොත් D2 line එකට ගියොත් අපි CLS1 248. මෙතන බලන්න පුළුවන් අපිට මේ method එකේ පුතේ මේ method එකක ඇත්තටම වැදගත් වෙන්නේ method එකේ නම නෙමෙයි. මොකද මේ නම් දෙකම මේ අවස්ථා දෙකේදීම බලන්න මේ method එකත් CLS1 මේකත් CLS1. හැබැයි මොකද්ද වෙනස? මේ දෙකේ වෙනසක් තියෙනවා. මොකද්ද වෙනස? පැරාමීටර් type list එක වෙනස්. දැන් මේකේ CLS1 කොට කිසිම පැරාමීටරයක් නැහැ. හැබැයි මේකේ CLS1 වලට අමතරව පැරාමීටර් තුනක් දීලා තිනවා. int. එහෙනම් ඇත්තටම අපිට method එක වැදගත් වෙන්නේ නමද? නැත්නම් මේ නම සමග පැරාමීටර් type list එකද? නම සමග පැරාමීටර් type list එක. අපි මේකට කියනවා method signature කියලා. එතකොට ඔයාලට බලන්න පුළුවන් මෙතන method signature එක තමයි අපිට වැදගත් වෙන්නේ. මම හිතන්නේ මේකේ ප්‍රශ්නිකුත් අහලා තිබුණා. Describe the importance of the method signature instead of method name. මෙන්න මේ ප්‍රශ්නේදී අපෙන් අහන්නේ describe the importance of method signature of method name. method name එකට වඩා වැදගත් වෙන්නේ method signature. ඔව් මෙතන බලන්න constructor method දෙකක් තියෙනවා. දෙකේම නම සමානයි, class name එකට සමානයි. හැබැයි අපි වෙන් කර අඳුරගන්නේ කොහොමද? signature එකෙන්. මේක signature එක CLS1 නිකන් හිස්තැනක්. හැබැයි මේකේ CLS1 int. අපි මේකේ ගත්තොත් දැන් මෙතන මේ ABC කියලා කියන්නේ එතන අපි දීපු අගයන්. මොනවද අපි දීලා තියෙන අගයන්? 2 4 8. එතකොට 2 කියන්නේ A කියන්නේ 2, B කියන්නේ 4, C කියන්නේ 8. එහෙනම් x යනවා A, ඒ කියන්නේ 2, y ට යනවා B, ඒ කියන්නේ 4, p ට යනවා C, ඒ කියන්නේ 8. එහෙනම් මේකේ 2, 4,
8 කියලා මේකට assign වෙනවා. එතකොට ඔබට හොඳට බලන්න පුළුවන් D2 variable එක හැදෙද්දී D2 variable එකේ x ට 2 ගිහින් තියෙනවා y ට 4 යනවා p ට 8 ගිහින් තියෙනවා. ඒ අනුව D2 කියලා අලුත් variable එකක් හැදෙනවා. හැබැයි එතනදී එයා අලුතෙන් p හදන්නේ නැහැ. අර තියෙන p වමයි use කරන්නේ. හේතුව පුතේ p කියන variable එක මොන variable එකක්ද? static variable එකක්. instances 100ක් හැදුවත් p හැදෙන්නේ එක variable එකක් පමණයි. එතකොට අර තිබුණු බිඳුවේ අගය වෙනස් වෙලා අලුත් අගයට අප්ඩේට් වෙනවා. දැන් D2 වල අපි ගත්තොත් 2යි 4යි තියෙනවා. ඊට අමතරව p අගය තියෙන්නේ 8. ඒ අනුව D1 show values ගියොත් ආයේ අර කලින් ලැබුණා වගේ 0.0.0 ලැබෙන්නේ නැහැ. දැන් ලැබෙන්නේ 0.08. D2 වල ගියොත් show values එතන ලැබෙන්නේ එයාගේ x යගේ 2යි එයාගේ y යගේ 4යි එයාගේ p කියන්නේ අරයාගේ p ම තමයි. එම නිසා 2යි 4යි 8. ඔයාලට මේකේ output වල බලන්න පුළුවන් 0.08 සහ 2යි 4යි 8 ඇවිල්ලා තියෙන්නේ කොහොමද කියලා. අපි ඊළඟට කතා කරගෙන ගියොත් d1.x අන්න d1.x වල 7 දෙනවා. දැන් මෙතන x වලගේ මොකද වෙන්නේ? අර බිඳුවේ තියෙන d1 object එකේ තියෙන x කියන variable එකේ යගේ යනවා 7ට. එහෙනම් ඔයාලා හයි ඇයි d1.y error වෙන්නේ කියලා. d1.y error වෙන්න හේතුව තමයි ඔබ හොඳට බලන්න x කියන variable එක public. x කියන variable එක public. හැබැයි y කියන variable එක private. එතකොට වෙනත් class එකක දැන් මේ class එකේ නම CLS1. මේ class එකේ නම variable scope. ඒතර variable scope කියන class එකේ method එකක ඉඳන් වෙනත් class එකක ඒ කියන්නේ CLS1 class එකේ x කියන එක access කරන්න පුළුවන් එක public නිසා. හැබැයි y කියන එක access කරන්න බෑ. ඒතර ඕගොල්ලෝ මේකේ error එක දැක්කොත් අපිට y කියන්නේ මොකක්ද? has private access in CLS1. මෙන්න මේ error එක අපිට compiler විසින් debugger විසින් අපිට ලබා දෙනවා. මේක compile කරන්න යාමේදී. එම නිසා අපි මේක comment කළ යුතුයි. මේක execute කරගන්න ඕන නම් එතන compiler විසින් මේ error එක මේ debugger විසින් compile කිරීමේදී මේ error එක එළියට දානවා අපිට y කියන variable එක CLS class එක ඇතුලේ තියෙන private variable එකක් ලෙස private වලට ආගයන් දෙන්න බෑ. ඒ නිසා මේ line එක execute වෙන්නේ නැහැ. මේක කොහොමත් අපි අහක් කරන්න වෙනවා comment කරලා හෝ නැත්නම් compile කරන්න බෑ. compile time error නැත්නම් syntax error එකක් එන නිසා. ඒතකොට public private එක ඔයාලා මම හිතන්නේ මෙතනින් තේරුම් ගත යුතුයි. අපිට වෙනත් class එක variable එක method එක access කරද්දී ඒක public නම් මේ විදිහට access කරන්න පුළුවන්. හැබැයි private නම් access කරන්න බෑ. ඊළඟ D2 වල x ට අගයක් දීලා 9 දීලා තියෙනවා. D2 වල p මෙතනදී D1.p දැම්මත් එකයි D2.p දැම්මත් එකයි. ඇයි හේතුව p කියන්නේ static variable එකක්. එම නිසා D1 වලින් access කරත් p pමයි D2 වලින් access කරත් p pමයි. එම නිසා p වලගේ යනවා 5ට. ඒ වගේම x වල D2 x වලගේ යනවා 9ට D1 වල x වලගේ යනවා 7ට. ඊළඟට අපි දකිනවා CLS1.p. ඔබ දන්නවා p කියන්නේ static variable එකක්. static variable එකක් පුතේ D1 object එකටත් පොදුයි D2 object එකටත් පොදුයි. එම නිසා D1.p කිව්වත් මේක D2.p කිව්වත් මේක. ඒ වගේම class එකේ නම CLS1.p කිව්වත් මේක. මොකද මොන object එකටත් මේ p පොදුයි. එම නිසා අපිට static variable instance එකේ නමින් විතරක් නෙමෙයි class name එකකින් access කරන්න පුළුවන්. හැබැයි x කියන එක මේකේ x එකක් මේකේ x එකක්. එම නිසා D1 ගේ x එකක් D2 ගේ x එකක්. එම නිසා class name එකකින් x කියලා access කරොත් ඒ මේකද කියලා ප්‍රශ්නයක් මතුවෙනවා. එම නිසා Java වල instance variables ඒ කියන්නේ non static variables ඒ කියන්නේ x y වගේ variables class name එකකින් access කරන්න බෑ. හැබැයි static variable class name එකකිනුත් පුළුවන් instance name එකකිනුත් පුළුවන්. ඒ කියන්නේ d2.p ගියත් d1.p ගියත් මෙයාට d2.p ගියත් මෙයාට cls1.p ගියත් මෙයාට. එම නිසා ඔයගොල්ලෝ එතන static සහ non static members අතර වෙනස ඉගෙන ගත්තා කියලා විශ්වාස කරනවා. එතකොට මේ line එක execute වෙද්දී අවසාන වශයෙන් line number 15 දී අර p වලගේ නැවත යනවා 2ට. ඒ නිසා line number 15 දී නැවත යනවා 2ට. ඒ අනුව d1.showp2 කියන method එක අපි ගත්තොත් හොඳට බලන්න showp2 method එකේදී මොකද වෙන්නේ? showp2 method එක මෙතන curly ඇරලා curly වහලා declare කරලා තියෙනවා. එතකොට ඒකෙදි මොකද වෙන්නේ? මෙම object එකේ තිබෙන x යගේ print කරනවා. showp2 කියන method එකේදී මොකද වෙන්නේ? මෙහි තිබෙන p යගේ print කරනවා. showp කියන method එකේ මොකද වෙන්නේ? p යගේ print කරනවා. එතකොට එහෙනම් පැහැදිලි show x වලදී වෙන්නේ x යගේ print වෙනවා. show p2 වලදී වෙන්නේ p යගේ print වෙනවා. එතකොට මෙතන
අපිට දකින්නට පුළුවන් p අගය කියන්නේ මේ ඔබ්ජෙක්ට් එකේ දැන් තියෙන p අගය 2. ඒ වගේම x අගය වෙන්නේ d1 වලට ගිහින් තියෙන 7. ඒ වගේම ආයෙත් ක්ලාස් එකෙන් ගියත් අර අගයම තමයි 2. ඒතකොට අපිට ලැබෙනවා 2 7 2 කියන අගයන් මෙතන ලැබෙන්නට ඕන. ඊළඟට ඔබට බලන්නට පුළුවන් show x කියන මෙතඩ් එක cls1 dot කියලා ඇක්සස් කරොත් ඒක සාධාරණද නැහැ. හේතුව තමයි ඔබ බලන්න පුතේ show p2 කියන මෙතඩ් එක ස්ටැටික් මෙතඩ් එකක්. යම් මෙතඩ් එකක් ස්ටැටික් නම් ඒක class name එකෙන් පුළුවන් ඒ වගේම instance name එකෙන් පුළුවන්. හැබැයි show x කියන මෙතඩ් එක class name එකෙන් බෑ. ඒක පුළුවන් instance name එකෙන් විතරයි. මොකද ඒක instance method එකක්. ඒතර show x කියන්නේ instance method එකක්. ඒ කියන්නේ non static method එකක්. ඒක instance එකෙන් instance එක වෙනස් වෙනවා. හැබැයි show p2 කියන එක ගත්තොත් ඒක instance එකෙන් instance එක වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා ඒක instance නම් වලුත් පුළුවන්. ඒ කියන්නේ ඔයාලට මෙතන show p2 කියන එක ඕනනම් d1.show p2, d2.show p2, cls1.show p2 කියලා access කරන්න පුළුවන්. හැබැයි show x කියන එක ඔයාලට d1.show s1 පුළුවන්, d2.show x පුළුවන්. හැබැයි class එකේ නමින් show x බෑ. මොකද x යගේ instance එක වෙනස් වෙන නිසා. ඒ නිසා නැවතත් 20 error එකක් තියෙනවා. ඒ error එක තමයි static non static method cannot be reference from static context. ඒතකොට මෙතනදී ඔබට ආවේ y කියන්නේ variable එකක් class cls1 class එකේ තියෙන, show x කියන්නේ cls1 class එකේ තියෙන method එකක්. ඒතකොට මෙතන රේක වෙන්නේ variable එකක් හා සම්බන්ධ access කරන්න මෙතන එන්නේ variable එකක් හා සම්බන්ධ access කරන්න බෑ කියලා. මෙතන එන්නේ method එකක් කරහා access කරන්න බෑ කියන කාරණේ. ඊළඟට මේ set values කියන method එක මෙතන call කරලා තියෙනවා. ඇයි මෙතන semicolon එකක් තියෙන්නේ. ඒ නිසා මෙතන set value කියන method එක call කරලා තියෙන්නේ. 12 27 40 කියන ඒවා සපයලා තියෙනවා. method signature එක බලන්න අපි මෙතනට ඇවිල්ලා show values වල signature එක. මෙතන show values වල signature එක ඔයාලා ගත්තොත් තියෙන්නේ set values වල signature එක තියෙන්නේ int. ඒ කියන්නේ a b c කියලා අගයන් මෙතන ඇතුළට දෙනවා. ඒතර මෙතන දීලා තියෙන අගයන් වලට තේරෙනවා 12 27 40. එහෙනම් මෙතන ABC කියලා යන්නේ 12 27 40. එතකොට x ට වැටෙනවා a ඒ කියන්නේ 12. දෙන 12 x ට වැටෙනවා. ඊට පස්සේ මෙතන දෙන 27 වැටෙනවා. දෙන 40 වැටෙනවා. එතකොට p ට යන්නේ 40, y ට යන්නේ 27, x ට යන්නේ 12. ඒ අනුව ඔයගලන්ට පේනවා D1 object එකට අදාළවයි මේක set වෙන්නේ. එතකොට D1 object එකේ x වලට 12 යනවා, y වලට 27 යනවා. D1 වල උනත් p අනු common p. එතකොට D1 වලට p set කරනවා කියන්නේ ඒවා අනිත් අයටත් බලපානවා. මොකද p static variable එකක් නිසා. එම නිසා 12 27 40 කියලා තියෙනවා. අවසාන වශයෙන් show values කියලා අපි print කරොත් ඔබ දන්නවා show values වල වෙන්නේ system.println x y p වල ගියන් print වෙන එක. එතකොට මෙතන 12 27 40 print වෙනවා. D1 ට අදාළව D2 ට අදාළව 9 4 40 print වෙනවා. ඔබ බලා ගන්න පුළුවන් 12 27 40ත් 9 4 සහ 40ත් මේකේ print වෙනවා. එතකොට මේකේ ප්‍රශ්න වලට ගියොත් define the output of the above program once error lines are commented. මම දැන් මේකේ output එක එන විදිය විස්තර කරා. ඒ වගේම මේකේ කියනවා errors ටික අඳුර ගන්න කියලා. මම හිතන්නේ මම errors ටික කිව්වා. මෙතන private variable එකක් y කියන්නේ වෙනත් class එකක private variable එකක් තවත් class එකකින් ඉඳන් access කරන්න බෑ. ඒකින්ද error. මෙතන වැරදි x කියන්නේ instance variable එකක් නොහොත් non static එකක් class name එකේ non static ඒව access කරන්න බෑ. ඒ වගේ මෙතනත් එහෙමයි class name එකේ non static method access කරන්න බෑ. ඊළඟට ආකිටෙක්චර් එක විස්තර කරන්න කොහොම හැමතිස්සෙම මතක තියාගන්න රෙගියුලර් ක්ලාස් එකක තියෙන data සහ methods විතරයි. methods වලින් මේවා විශේෂ methods මේවට කියන්නේ constructor methods කියලා. class name එකට සමාන method මතක තියාගන්න. ඊළඟ default value ගැන අපි සාකච්ඡා කරමින් ඉන්නේ. ඊළඟ assignment එකේදී අපිට ඒක සාකච්ඡා කරන්න පුළුවන්. default values global වලට assign වෙනවා. අපි ඒක කලිනුත් කිව්වා. ඊළඟ assignment එකේදීත් නැවත අපි සාකච්ඡා කරමු. මේ තියෙන RAM එක ඇතුලේ කොහොමද D1 සහ D2 object හැසිරෙන්නේ? ඒ වගේම මේකේ line by line execute වෙගෙන යද්දී කොහොමද ඒ අගයන් වෙනස් වෙන්නේ කියන එකයි අපි සාකච්ඡා කරේ.